අකිල ජයලත් නවම පිළිකරුවා සිය පිටෙන් ආනසික පතුරනවා කොටගල නගර සභා ක්‍රීඩා පිටිය තුළ ඒ ලකුණු මහා තරගයට සූදානම් විනෝ. අලංකාර ලොෆ්ට් ඩවුන් පහරක් මේ ගම්පොළ උලපනින් දායාද කළ අග්‍රගණ්‍ය වම පිතිකරුවා අකිල ජයලත් පැමිණි විගසම ප්‍රථම පන්දුව තුළම සිය පිටෙන් ලකුණු ලබා ගැනීම ආරම්භ කළේ ලකුණු 6කින්. ඒ ලකුණු 6 සමගම ගණනක් මුහුණු පොත හරහා මුදා හන්නට ඉඩ අවකාශය ලබා දුන් අපගේ සහෘද හිතවතා එවර ඔෆ් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා, පන්දුව ගමන් කරනවා වයිඩ් ලයින් අප් සහ ඩීප් එක්ස්ට්‍රා කවර් දෙසි ලකුණු 4යි. එම ලකුණු 4 මම පෞද්ගලිකව විශ්වාස කරනවා පරදුන සුපර් පැෂන් කණ්ඩායමේ වාසනාවන්ත ලකුණු 4ක් වග. ඒ ලකුණු 4ක් නුදුරු අනාගතය තුළ බිහි වෙනවා කියා පැහැදිලිවම සටහන් කරන්න හැකියාවක් තිබෙනවා. ඒ වර දුර්වල පන්දුවක් අකිල ජයලත් වම පිතිකරුවා අසන්ත ලෙපාගේ දැවී යාමේ පාඩුව තනකා මකා දමනවා මේ පන්දු වාරය තුලත් ලකුණු 6ත් සමගම ද ලකුණු තත්ත්වයේ ලකුණු 52යි පන්දුර සුපර් පැෂන් පන්දුවේ ලකුණු පුවරුවක් නිර්මාණය කර තිබෙනවා. දැන් සුපර් පැෂන් පිතිකරු බලඇණිය අලංකාර ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් අකිල ජයලත් කවදත් ඔහු ක්‍රීඩා කරන කණ්ඩායම වලට 100ට 200ක සාධාරණයක් ඉටු කරන වම පිතිකරුවා සිය පිත්තෙන් ආනසික පතුරනවා කොටගල නගර සභා ක්‍රීඩා පිටිය තුළ ඒ ලකුණු 6 සමගම දැන් ලකුණු තත්ත්වය වැඩි කරගෙන තිබෙනවා ලකුණු 58යි අකිල ජයලත්.